ප්‍රිවියත් හැමෝටම ඉතින් සමා එකේ තවත් ලස්සන සෙනසුරාදා දවසක් තමයි අද. ඉතින් අද සෙනසුරාදා දවස නිසා ටිකක් ඇවිදින්න කියලා එළියට ආවා. මේ දවස්වල මෙහි සමයක නිසා එළිය හරිම ලස්සනයි. දැන් ගෙදර යන ගමන් ඉන්නේ. ඉතින් ගෙදර ගිහිල්ලා දවල්ට කෑම හදාන්නත් ඕනේ. ඉතින් මම අද හිතුවා දවල් කෑමට වරිනිකි හදනවා කියලා. ඉතින් මේ වරිනිකි කියන්නේ රුසියානු තවත් ඩම්ප්ලින් රෙසිපි එකක්. ඩම්ප්ලින් රෙසිපි එක වෙජිටේරියන් රෙසිපි එකක්. ඉතින් ඒ නිසා මේකේ ෆිලින් එකට අල තමයි භාවිතා කරන්නේ. මම මේකට අලගෙඩි 5ක් අරගෙන තියෙනවා. ඉතින් අලගෙඩි 5 හොඳට සුද්ධ කරලා පිරිසිදු කරලා අරගෙන අල ටික කොටු කපා ගන්න ඕනේ. වතුර භාජනයක් ලිපේ තියලා අල ටික ඒකට දාලා අල ටික හොඳට තම්බ ගන්න ඕනේ. අල ටික තැම්බෙන අතරේ මම ඩෝ එක හදාගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මුලින්ම මම භාජනයට බිත්තරයක් කඩලා දාගන්නවා. ඒකම ලුණුත් රස අණුව එකතු කරගන්නවා. ඊළඟට මම වතුර අඩු කෝප එකක් අරගෙන තියෙනවා. හැබැයි මම වතුර අඩු කෝප එකම මේකට දාන්නේ නැහැ. බිත්තරය වතුර එක හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. බිත්තරය වතුර එක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ මම මේකට පිටි එකතු කරගන්නවා. මම මෙතනදී පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. හැබැයි වතුර ප්‍රමාණය අනුව පිටිවල ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. මෙතනදී පිටි ග්‍රෑම් 300 මදි නිසා මම තවත් පිටි ග්‍රෑම් 200ක් ගත්තා. ඒකෙන් මම ටික ටික දාලා ඩෝ එක අනා ගන්න තමයි හදන්නේ. පිටි මෝලිය ටොප් එක වලට දාලා විනාඩි 5ක් විතර අතින් නීට් කරගන්න ඕන. ඩෝ එක නීට් කරන අතරේ අතේ ඇලෙන ගතියක් දැනෙනවා නම් පිටි ස්වල්පයක් එකතු කරලා නැවත නීට් කරන්න පුළුවන්. ඩෝ එක හොඳට නීට් කරාට පස්සේ අන්තිමට ඩෝ එක හොඳ සොෆ්ට් සහ ස්මූත් ගතියට තියෙන්න ඕන. දැන් ඩෝ එක විනාඩි 15ක් මම වහලා පැත්තකින් තියනවා. මම දැන් ෆිලින් එකට ඕන වෙන ලුණු ටික කපා ගන්න තමයි හදන්නේ. ඒ වගේම මම මේකට මෙතනදී කොත්තමල්ලි කොලත් එකතු කරනවා. අල ටික හොඳට තැඹුණාට පස්සේ අලවල තියෙන වතුර ටික ඉවත් කර ගන්නවා.
දැන් භාජනයක් ලිපේ තියලා ලුණු ටික බැද ගන්න ඕනේ. ඉතින් මේ ලුණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. ලුණු ටික බැදෙන අතරේ මම අල ටික හොඳට පොඩි කර ගන්නවා. කොත්තමල්ලි කොළ ටිකත් මම කපාගෙන ඒකත් එකතු කරනවා පොඩි කරගත්තු අල එකට. එකතු කරලා අල එක්ක කොත්තමල්ලි කොළ ටික හොඳට මිශ්‍ර කර ගන්නවා. දැන් ලුණු ටික හොඳට රන්වන් පාට වෙනකම් බෙදලා තියෙන්නේ. ඉතින් දැන් මම ලුණු ටික පොඩි කරගත්තු අල මිශ්‍රණයට එකතු කර ගන්නවා. අල මිශ්‍රණය හොඳින් පොඩි කරගෙන ඒකට මම ලුණු ගම්මිරිස් රස අනුව එකතු කර ගන්නවා. දැන් විනාඩි 15කට පස්සේ මම ඩම්ප්ලින්ග්ස් ටික හදන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මම කටින් බෝඩ් එකක් අරගෙන ඒකට පිටි ටිකක් ඉහ ගන්නවා. ඊළඟට ඩෝ එක අරගෙන පිටි ඉහපු බෝඩ් එක උඩින් මම තියා ගන්නවා. මම ඩෝ එක කොටස් දෙකකට කපා ගන්නවා. කොටස් දෙකකට කපාගෙන එක කොටසක් ආයෙම මම පිඟාන උඩින් තියලා නැවත එක වහලා පැත්තකින් තියනවා. මම දැන් එක කොටසකින් ඩම්ප්ලින්ග්ස් ටික හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මම දැන් ඒ කොටස කෑලි 4කට කපා ගන්නවා. කොටස් 4කට කපාගෙන ඒ කපා ගන්න කොටස් පිටි දවටමින් රෝල් කර ගන්න ඕන. ඒ කපාගත්තු කොටස් 4 මම නැවත පොඩි කොටස් වලට කපා ගන්නවා. ඒ කපා ගන්න හැම පොඩි කොටසකම පිටි දවටලා තියාගන්න ඕන. ඒ කපාගත්තු පොඩි කොටස් සියල්ලම මම බෝඩ් එක මත තියලා අල්ලෙන් තද කර ගන්නවා. රෝලින් පින් එකක් අරගෙන මේ හැම කොටසක්ම ලස්සනට රවුම් හැඩයට හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් වීදුරුවක් ආකාරයෙන් ලස්සනට රවුම් හැඩය හදා ගන්න පුළුවන්.
රවුම් හැඩ හදාගත්තට පස්සේ හදාගත්තු ෆිලින් එක රවුම මැදට තියලා දෙපැත්ත සීල් කරගන්න ඕන. ඉතින් මේ හැඩය තමයි රෂියන් වරේනිකි වල හැඩය. හදපු ඩම්ප්ලින්ග්ස් පිඟානක් මත හෝ බෝඩ් එකක් මත තියෙනවා නම් ඒ පිඟාන මත හෝ බෝඩ් එක මත පිටි ඉහළ තමයි අපි හදපු ඩම්ප්ලින් එක තියන්න ඕන. ඉතින් මේ විදිහට හදන ඩම්ප්ලින්ග්ස් අපිට මාස 3ක පමණ කාලයක් ෆ්‍රීසර් එකේ තියාගන්න පුළුවන්. ඉතින් ඩම්ප්ලින්ග්ස් මුලින් මේ විදිහට ෆ්‍රීසර් එකේ දැම්මට පස්සේ ඩම්ප්ලින්ග්ස් ෆ්‍රීස් වුණාට පස්සේ අපිට පුළුවන් ඒක වෙනම ස්ටෝර් කරලා තියාගන්න. මම දැන් ලෑස්ති වෙන්නේ හදපු ඩම්ප්ලින්ග්ස් ටික බොයිල් කරගන්න. ඉතින් මම මේ වෙනකොට ඩම්ප්ලින්ග්ස් ටික ෆ්‍රීසර් එකේ දාලා තියන්නේ. ඉතින් වතුර ටික උණු වුණාට පස්සේ ෆ්‍රීසර් එකෙන් ඩම්ප්ලින්ග්ස් ටික එළියට ගන්නවා. වතුර ටික උණු වෙන අතරේ මම ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක් හදන්න තමයි ලෑස්ති වෙන්නේ. වතුර දැන් හොඳට උණු වෙලා තියෙන නිසා මම ෆ්‍රීසර් එකේ තිබුණු ඩම්ප්ලින්ග්ස් ටික එළියට ගත්තා. ඉතින් දැන් මම ඩම්ප්ලින්ග්ස් ටික බොයිල් කරගන්න තමයි හදන්නේ. ඉතින් මම ඩම්ප්ලින්ග්ස් ටික එකපාරම භාජනය ඇතුළට දාන්නේ නැතුව මේ විදිහට හැන්දක් තියලා හැන්ද උඩට තමයි ඩම්ප්ලින්ග්ස් ටික දාගන්නේ. ඊට පස්සේ තමයි භාජනයට ඩම්ප්ලින්ග්ස් ටික දාන්නේ. මම ඒ විදිහට කරන්නේ ඩම්ප්ලින්ග්ස් ටික භාජනයේ පතුලේ අල්ලන්නේ නැති වෙන්න. ඩම්ප්ලින්ග්ස් ටික භාජනයට දැම්මට පස්සේ හැන්දෙන් හිමිහිට භාජනය වටේට කරකවන්න ඕනේ. මේ ඩම්ප්ලින්ග්ස් ටික විනාඩි 5ක කාලයක් මම තම්බ ගන්නවා.
විනාඩි 5කට පස්සේ මම තැම්බුණු ඩම්ප්ලින්ස් ටික වෙන භාජනයකට මාරු කර ගන්නවා. රුසියානු ජාතිකයන් මේ වරීනිකී කෑමට ගන්න සවර් ක්‍රීම් එක. ඉතින් මම දැන් දවල්ට කෑම කන්න තමයි ලෑස්ති වෙන්නේ.